ඔයාලා දන්නවද අපි විනාඩියක් හරියට ප්ලෑන් කරොත් විනාඩි 10ක් ඉතුරු කරගන්න පුළුවන් කියලා දවසෙන්. යුද්ධයක් කරන්න ඉස්සෙල්ලා සතුරා පරද්දන්න ඉස්සෙල්ලා අපි කරන්නේ මොකද්ද? ප්ලෑන් එකක් ගහලා තමයි යන්නේ. දවසේ ප්ලෑන් කර ගැනීමෙන් ඔයගොල්ලෝ ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා. ඔයගොල්ලන්ගේ සිතීමේ ශක්තිය වැඩි දියුණු කරගන්න පුළුවන්. අපේ තරුණ ප්‍රජාව මේ වගේ දවස ප්ලෑන් කරලා රටක් පාලනය කරන ගන්න පුළුවන් තත්වයකට ගෙනවනම් තමයි වැදගත්ම වෙන්නේ. සුබ දවසක්. MasterMind ROSHAN YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ දවස සැලසුම් කරගන්නේ කොහොමද? How to plan your day. ඉතාමත් වැදගත් කරුණක්. මොකක් කට්ටිය තමන්ගේ දවස ප්ලෑන් කරන්නේ නැතෝ ඔහේ ඉබාගාතේ යන අවස්ථා අපි දැකලා තියෙනවා. එතකොට අපි මාසයක්, අවුරුද්දක්, අවුරුදු දෙකක්, තුනක්, පහක් ගියාම දක්නට ලැබෙන කිසිම growth එකක් නැති අවස්ථා. ඉතින් එවැනි දේවල් වලින් වැළකෙන්න let's plan the day. How to plan your day. ඔයගොල්ලෝ දවස සැලසුම් කරගන්නේ කොහොමද? හැම වෙලාවෙම ඔයගොල්ලන්ගේ දවස සැලසුම් කරගන්න අවශ්‍යයි. දැන් අපි හෙට දවස ප්ලෑන් කරන්න ඕනේ අද. ඒ කියන්නේ අද රෑ හෝ ඒ දවස් ඇතුළත අපි ප්ලෑන් කරන්න ඕනේ අපි හෙට මොකද්ද කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ හෙට උදේ නැගිටලා තමන්ගේ ඊමේල්ස්, ෆෝන් කෝල්ස්, WhatsApp බලන්න ඉස්සෙල්ලා අපි ප්ලෑන් කරගන්න ඕනේ තමන්ගේ දවස. ඉතින් හරි සරල දෙයක් තියෙනවා. ඔයගොල්ලන්ට ඩයරි එකක් මේන්ටේන් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් නෝට්බුක් එකක් නැත්නම් කොල්ල කෑල්ලක් අරගෙන හෙට දවසේ කරන්න ඕන දේවල් ඔයා ලිස්ට් ඩවුන් කරගන්න. ඔයාලා දන්නවද අපි විනාඩියක් හරියට ප්ලෑන් කරොත් විනාඩි 10ක් ඉතුරු කරගන්න පුළුවන් කියලා දවසෙන්. There is a saying called 1 minute of planning can save 10 minutes of execution. ඒ කියන්නේ අපි දැන් ඔයගොල්ලෝ නිකන් උදාහරණයක් බලන්න යුද්ධයක් කරන්න ඉස්සෙල්ලා සතුරා පරද්දන්න ඉස්සෙල්ලා අපි කරන්නේ මොකද්ද? ප්ලෑන් එකක් ගහලා තමයි යන්නේ. ප්ලෑන් එකක් ගහන්න නැතුව ඔහේ එබාගාතේ ගියොත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව සතුරා අපිට වෙඩි තෙල් අපිව නැති කරගන්නත් පුළුවන්. ඒ නිසා හැම වෙලාවෙම ප්ලෑනින් කියන දේ තාමත් අවශ්‍ය දෙයක්. ඉතින් සමහර අයට කියන්න පුළුවන් ඇයි අපි මේ වගේ දවස ප්ලෑන් කරගන්නේ? ඔයගොල්ලෝ දන්නවද දවස ප්ලෑන් කර ගැනීමෙන් ඔයගොල්ලෝ ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා? පළවෙනි වාසිය විදිහට කියන්න පුළුවන් ඔයගොල්ලෝ මේ දවස යන්නේ යම්කිසි ඉලක්කයක් කරා. යම්කිසි ගෝල් එකක් තියාගෙන තමයි යන්නේ. එතකොට මේ ගෝල් එක යනකොට හැම වෙලාවෙම ඔළුව වැඩ කරන්නේ මේ ගෝල් එක අචීව් කරන්න තමයි. දෙවෙනි වාසිය විදිහට සඳහන් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ සිතීමේ ශක්තිය වැඩි දියුණු කරගන්න පුළුවන්. මොකද මේ සිතීමේ ශක්තිය කියන්නේ ඔයගොල්ලෝ හෙට ප්ලෑන් හරි. ඒක නැත්තම් අපි ඊළඟ දවසේ මොනවද කරන්නේ? අන්න එවැනි කරුණු කාරණා වලට ඔයගොල්ලන්ට යන්න පුළුවන්. සිතීමේ ශක්තිය වර්ධනය වෙනවා. තුන්වෙනි වාසිය විදිහට සඳහන් කරන්න පුළුවන් ඵලදායීතාවය. We call productivity will increase. ප්‍රොඩක්ටිවිටි කියන්නේ අපිට අවශ්‍යම දෙයක්. සමහර දවස් දැන් සමහර මම නිකන් විවේචනය කරන්නේ ඒත් අපි ආණ්ඩුවේ රස්සාවක් හෝ ආණ්ඩුවේ മന്ത്രിවරයෙක් ගත්තොත් ඒගොල්ලෝ දවස ප්ලෑන් කරනවද කියලා අපිට හිතනවා. උදේ යනවා, හවස එනවා, උදේ යනවා, හවස යනවා. නේ? ඉතින් අපි එවැනි දේවල් වලට පෙළඹෙන්න හේතුව ඒගොල්ලෝ මේ වගේ දේවල් ප්‍රැක්ටිස් කරන්නේ නැති හින්දා. ඒ නිසා තමයි මේ රටටත් මේ වගේ දේවල් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි දැම්මම අපේ තරුණ ප්‍රජාව අපි මේ වගේ දවස ප්ලෑන් කරලා රටක් පාලනය කරන ගන්න පුළුවන් තත්වයකට ගෙනවනම් තමයි වැදගත්ම වෙන්නේ. ඉතින් හැම සාර්ථක පුද්ගලයෙක්ම දවස කළමනාකරණය කරන්නේ එහෙමයි. ඔයගොල්ලෝ දකි සමහරවිට ඩයරිස්, නෝට්බුක්ස්, එතකොට Google planning, Google calendar තව දේවල් තියෙනවා. ඇයි මේවා දේවල් තියෙනකොට සාර්ථක වෙන්න කැමති පුද්ගලයන්ට මේවා භාවිතා කරගන්න පුළුවන්. තව උදාහරණයක් විදිහට මම මෙහෙම කිව්වොත් ඔයගොල්ලෝ ටාස්ක් 10ක්, ඒ කියන්නේ 10 ටාස්ක් දාගෙන තියෙනවා එදාට කම්ප්ලීට් කරන්න. මේ 10න් අඩු ගානේ 5ක්වත් ඔයගොල්ලන්ට කම්ප්ලීට් කරගන්න පුළුවන් වුණොත්, ඔයගොල්ලන්ට අවසන් කරන්න පුළුවන් වුණොත් ජයග්‍රහණයක් ලෙස සඳහන් කරන්න පුළුවන්. ඉතින් අඩු ගානේ මේ 10න් 5ක්වත් අද කළොත් ඒතකොට හෙට ඉතුරු 5ත් එක්ක තව 3ක් වැඩි කරගන්න පුළුවන්. නැත්නම් අපි සමාජයට එකක්වත් කරන්නේ නැතුව එහි ඉබාගාතේ යන අවස්ථා දැකලා තියෙනවනේ. නිසා අපි ඒවෙන් වැළකෙන්න ප්ලෑන් එකක් ඇතුව වැඩ කරමු. අපි හිතමු ප්‍රොෆෙෂනල් වශයෙන්, වෘත්තීයමය වශයෙන් ඔබ ජොබ් එකක් කරනවා නම් එතකොට ඒ ජොබ් එකත් සමග ඔබ ගාව තියෙන ටාස්ක් ටික ප්‍රයොරිටයිස් කරගන්න පුළුවන්. ප්‍රයොරිටයිස් කියන්නේ හරි අනිවාර්යෙන් පළවෙනි ටාස්ක් එක අපි මේක කළ යුතුම දෙයක් කියලා කාරණා 1 2 3 වගේ ප්‍රයොරිටයිස් කර ගැනීම ඉතාමත් අත්‍යවශ්‍ය වෙනවා. සමහරට ඔයගොල්ලන්ගේ ජොබ් එකේ යම්කිසි ටාස්ක් එකක් දීලා තියෙනවා. ඒ ටාස්ක් එකට අමතරව තව පොඩි ටාස්ක් පොඩි දේවල් කාරණා කීපයක් ඇති. ඒතර එවැනි අවස්ථාවක අපි මොකද කරන්න යුත්තේ? ඒතර ඒ ටාස්ක් එකට ළඟා වෙන්න තව පොඩි ටාස්ක් කළ යුත්තේ. ඒතර ඒ ටාස්ක් වලටත් ප්ලෑන් එකක් හදාගන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට ගේම ගහගන්න පුළුවන් වෙන්නේ. තව එක්සැම්පල් එකකට කියන්න පුළුවන් ඔයගොල්ලන්ට අරමුණක් ඇති ඔයගොල්ලන්ට ව්‍යාපාරයක් පටන් ගන්න. ව්‍යාපාරයක් පටන් ගන්න එකපාරට හෙට පටන්ගෙන කෝටිපතියෙක් වෙන්න බෑනේ. ඒතකොට ඔයගොල්ලෝ කරන්න ඕනේ හරි පළවෙනි පියවර සමාගමක් රෙජිස්ටර් කරන එක.
එහෙම නැත්නම් සමාගමට අවශ්‍ය කැපිටල් එක මොන වගේද කියලා බලන්න. ඊට අමතරව බිස්නස් ප්ලෑන් එකක් හදාගන්න. අනේ එවැනි දේවල් කළා තමයි අපි ගේම් එකට යන්න ඕනේ. නැත්නම් එකපාරට උදේ නැගිට ගමන් බිස්නස් එකක් රන් කරන්න අමාරුයි. මේ විදිහට පුළුවන් ඔයගොල්ලෝගේ දවස ප්ලෑන් කරගන්න. ඒ වගේම හැම කාලෙක යම්කිසි ටාස්ක් එකකට වෙලාවක් තියාගන්න. ඒ කියන්නේ විනාඩි 5යිද 10යිද පැය භාගයේද පැයයිද කියලා. මොකද සමහර අය මගේ ඔෆිස් එකේ වැඩ කරන පොඩි නගින මල්ලේ ඉන්නවා. ඒගොල්ලෝ ටාස්ක් එකක් 3ක් තියෙනවා නම් දවසම ඕක අල්ලගෙන ඉන්නවා. එහෙම වැඩක් නැහැ. රයිට්? ඒකන පැයක් දුන්නා නම් ඒ පැයක් ඇතුළත වැඩේ කරන්න ඕනේ. රයිට්? නැත්තම් නිකන් ඇද තියාගන්න වැඩක් නැහැ. ඒ ටාස්ක් එක සමහර විශේෂයෙන් සමහර ආයතනවල එකම ටාස්ක් එක සතියෙම කර ඉන්න කට්ටිය ඉන්නවා. ඉතින් ඒ වගේ කට්ටියට ඒ මිනිස්සු තමයි ගිහිල්ලා බෝනසුයි අරවයි මේවා ඉල්ලන්නේ බස්කෙන්. ඒ මිනිස්සයාගෙන් අඩු ගානේ එයාටවත් වැඩක් නැහැ. තමන්ගේ සේවා දායකයට එම්ප්ලොයිටත් වැඩක් නැහැ. ඒ කම්පැනි වැඩක් නැහැ. රටටත් වැඩක් නැහැ. ඉතින් ඒ වගේ පුද්ගලයන් අපිට අවශ්‍ය නැහැ. ඒ නිසා මම කියන්නේ ඔබ එවැනි පුද්ගලයෙක් නම් තරහ වෙන්න එපා. අපි අද ඉඳන් මේ වැඩපිළිවෙල අලුතින් පටන් ගමු. එතකොට මේ ඔබේ ජීවිතේ වෙනස් වෙයි. ඔබේ ආයතනයට ප්‍රොෆිට් ලබා දෙන්න පුළුවන් වෙනවා. ඒ ආයතනයේ ප්‍රොෆිට් වෙලා ඔයගොල්ලන්ට බෝනස් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම එවැනි විදිහට හැමෝම හිතන්න පටන් ගත්තොත් මේ රටත් වෙනස් රටක් බවට පත් කරගන්න අපි හැමෝටම පුළුවන් වෙනවා. ඉතින් මම මේක සමරයිස් කරන්න ඔයගොල්ලන්ට කාරණා තුනක් කියනවා. ඒ තුන හරියට ඔයගොල්ලෝ කරොත් ඉතාමත් සාර්ථක වෙන්න පුළුවන්. පළවෙනි කාරණාව to do list එකක් හදාගන්න. to do list කියන්නේ තමන් කරන්න තියෙන දේවල් ගැන. number 1 to do list එකක් හදාගන්න එක. number 2 prioritize list එකක් හදාගන්න එක. තුන්වෙනි කාරණාව සඳහන් කරන්න පුළුවන් මේ prioritize කරන list එක තියෙනවනේ. ඒ list එකේ prioritize කරන list එක හෝ task එක අනිවාර්යෙන් ඒ දවස් ඇතුළත කළ යුතුම දෙයක් බවට පත් කරගන්න අවශ්‍යයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඔයගොල්ලන්ට ලැබෙන්නේ නැති කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා අපේ MasterMind ROSHAN YouTube channel එක subscribe කරලා bell notification එකත් on කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා. ඔබ සියලු දෙනාටම ජය වේවා.